Aibong wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful blouse. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් පහසුවෙන් මේ blouse එක සඳහා වතුරම කොහොමද නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුලක් සහිත basic block එක. ඉතින් මම මුලින්ම පිටුපස තමයි නිර්මාණය කරන්නේ. ඉතින් මේ විදිහට බුරුලක් සහිත basic block එක අරගෙන වට ඇඳ ගන්න. ඉතින් ඔයාලට මේ සඳහා දිග විදිහට අඟල් 21 සිට 24ක් වගේ ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී කර පළලින් මම අඟලක් වැඩි කර ගන්නවා. ඒ වගේම කර ගැඹුරුනොත් අඟලක් වැඩි කර ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මෙතන කෝල් ෂෝල්ඩර් අතක් තමයි තියෙන්නේ. ඉතින් මම අඟල් 2මාරක් මේ විදිහට පහළට ලකුණු කරනවා. දැන් අපි ඉදිරිපස කොටස නිර්මාණය කරන්නයි යන්නේ. ඉතින් මම මෙතනදී බුරුලක් සහිත බේසික් බ්ලොක් එක ඉදිරිපස අරගෙන මේ විදිහට වට ඇඳ ගන්නවා. ඉතින් මතක තියාගන්න පිටුපස ඔයාලට නැම්මට තියාගෙන කපා ගන්න පුළුවන්. ඉතින් මෙහුම් වාසිය අනිවාර්යයෙන්ම එකතු කර ගන්න ඕනේ. අංශයට අඟලක් එකතු කරගන්න උරහිසට කරට පහළ වාටියට ඔයාලට අඟල් භාගයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් පහළ වාටියට කැමති නම් අඟලක් එකතු කරගන්න උරහිස කරට අඟල් භාගය බැගින් තියාගන්න පුළුවන්. ඉතින් මේ බ්ලවුස් එක සඳහා කඩා හැල්ල රෙද්දක් වඩාත් ලස්සනයි. මම මේ විදිහට ඉදිරිපසින් කර ගැඹුර මේ විදිහට මූලික කරටම අරගෙන පළල විතරක් අඟලකින් වැඩි කරගත්තා. ඒ වගේම ඉදිරිපසට වගේම අඟල් 2මාරක් මම මේ විදිහට මාක් කරගත්තා. ඉතින් අපි දැන් නිර්මාණය කරගන්න යන්නේ මේ අත් කොටස. ඉතින් මෙතන ලස්සන බටර්ෆ්ලයි ස්ලීව් එකක් තමයි ඇත්තටම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් බටර්ෆ්ලයි ස්ලීව් එක මේක කෙටි පැත්ත ඉහළට හිටින්නට ඒ වගේම දිග පැත්ත පහළට හිටින්නට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ සඳහා ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ අත් කට බිම ලකුණු කරගෙන ඒක 6.28 කියන සූත්‍රයෙන් බෙදාගෙන අපිට අවශ්‍ය උස ඔයාලට ඒකට එකතු කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ලේස් දෙකක් හදා ගන්නව නම් එක ලේයර් එකට අඟල් 6කුත් මෙහෙම වාසි තව එකකුත් එකතු කරගන්න. දෙවෙනි ලේයර් එකට ඔයාලට පුළුවන් අඟල් 8ක් සහ ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන මෙහෙම වාසි එකකුත් එකතු කරලා අඟල් 9කට දෙවෙනි ලේයර් එක ගන්න. එතකොට එකක් දිගයි එකයි කොටක් විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී කරන්නේ එක ලේයර් එකකට මම කරන්නේ අත්කට 6.28න් බෙදාගෙන ලැබෙන උත්තරයට මම අවශ්‍ය කරන අඟල් 6ත් මෙහෙම වාසි එකකුත් එකතු කර ගන්නවා. ඉතින් ඔයාලට කොටස් දෙකක් ඕන නම් එක කොටසක් අඟල් 8ක් හෝ 9ක් ගන්න අනිත් එක අඟල් 6ක් ගන්න. ඉතින් මේ විදිහට හොයාගත්ත ඔයාලගේ සංඛ්‍යාව වගේ දෙගුණයක් උසටත් පල්ලටත් අරගෙන මේ විදිහට රෙදි කොටස කපා ගන්න පුළුවන්. ඊට පස්සේ මුලින්ම දෙකට නමලා නැවතත් දෙකට නමලා ඔයාලට මේ මැද හොයාගෙන එතෙන් සිට ඔයාලට පුළුවන් මේ අත්කට නිර්මාණය කරගන්න. ඉතින් ওই මෝස්තරේට අනුව ඔයාලට පේනවා ලේස් දෙකක් ගිහින් තියෙනවා. හැබැයි මම මෙතන ගත්තේ එක ලේයර් එක. එතකොට මම හොයාගත්ත මගේ අත්කට 6.28න් බෙදලා මට ලැබුණු 2.2ට මම එකතු කරගත්ත අඟල් 7ක්. ඊට පස්සේ ඒ සංඛ්‍යාව දෙකින් වැඩි කරලා උසත් පළලත් ඒ විදිහට අරගෙන මම මේ විදිහට නමලා වට කපා ගන්නවා. ඉතින් ඔයාලට හොයාගත්ත සංඛ්‍යාව මෙන් දෙගුණයක් උසටත් හොයාගත්ත සංඛ්‍යාව මෙන් දෙගුණයක් පළලටත් අරගෙන තමයි මේ විදිහට රෙදි කොටස නමලා සර්කල් එකක් කපා ගත්තේ. දැන් මම මෙන්න මේ විදිහට මේක හතරට බෙදාගෙන ඊට පස්සේ මම ලකුණු කරගන්නවා මේ පොයින්ට් එකේ ඉඳලා 2.2ක්. මේ විදිහට 2.2 ලකුණු කරලා නැවතත් දෙපැත්තටත් 2.2 ලකුණු කරලා අර පොයින්ට් එකේ ඉඳලා පහළටත් 2.2 ලකුණු කරලා වට ඇඳ ගන්නවා. ඉතින් මතකයිනේ ඔයාලට ලේස් දෙකක් ඕන නම් ওই මෝස්තරේ පෙන්නලා තියෙන විදිහට උස වැඩි කරලා තව ලේයර් එකක් කපා ගන්න. දෙකම එකට තියලා මම ඔයාලට පෙන්නලා දෙන විදිහට මේක මහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ලයිනින් දානවා නම්
මේ වගේ කොටස් දෙකක් ඕන එක ලේයර් එකකට. ඉතින් ලේස් දෙක දානවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම 4ක් කපා ගන්න වෙනවා. එක අතකට ඒ කියන්නේ කොටස් 8ක් කපා ගන්න වෙනවා. අත් දෙකටම මොකද ලේස් දෙකක් දානවා. ඉතින් මම එක ලේයර් එකක් තමයි මෙතන නිර්මාණය කරන්න. ඉතින් මුලින්ම මම මේ විදිහට වට කපා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ උර හිස් මහලා පේසින් කොටස් කරට අල්ලගන්න. ඒ වගේම පිටිපසට විවරයක් තියන්න අමතක කරන්න එපා. මොකද මේක කර ගැඹුරට අපි කපලා නැති නිසා පොඩි විවරයක් තියලා බටන් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ බ්ලවුස් එකට ඔයාලට කැමති නම් සිපර් එකක් උනත් දාගන්න පුළුවන්. එහෙම සිපර් එකක් දානවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම පිටිපස්සට මෙහුම් වාසි තියලා වෙනම ගන්න වෙනවා. ඉතින් මෙතනදී ඔයාලා මහ ගන්න ඕන මුලින්ම උරහිස, ඒ වගේම මේ කර කොටස් වලට පේසින් අලලා එක හදා ගන්න ඕන. ඒ වගේම මෙතනදී අංශ මහලා අවසානයේ තමයි ඔයාලා අත් කොටස අල්ලන්නේ. මතක තියාගන්න දැන් අපි උරහිසේ ඉඳලා අඟල් 2කමාරක් පහලට ඇරලා තියෙනවනේ. එතෙන්ට අපි පොඩි පේසින් කොටසක් කපලා ලස්සනට මහ ගන්න ඕනේ. මොකද අපි මෙතන අල්ල ගන්නකොට ඒ කොටස ඇරලා තමයි අපි අත් කොටස අල්ලගන්නේ. හොඳින් බලන්න අපි කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් උරහිස මහ ගන්න ඕන කරට පේසින් දාලා ඒක හදාගෙන තමයි උරහිස් දෙක ඔයාලා මූට්ටු කරගන්න ඕනේ. නැත්තම් ඔයාලා උරහිස් මූට්ටු කරගෙන පේසින් කොටස අල්ල ගන්නත් පුළුවන්. ඉතින් කැමති විදිහකට ඒක නිමා කරගන්න පුළුවන්. ඊට පස්සේ අන්තිමේට අංශ මහලා ඔයාලට 2කමාර තියෙන කොටස තියෙනවානේ. ඒ දැන් ඉස්සල්ලාම මේ කොටසට මෙන්න මේ විදිහට දැන් අත් කොටස තියෙනවා. එතකොට කොට පැත්ත තමයි ඉහළට තියෙන්න ඕනේ. දිග පැත්ත පහළට තියෙන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා කට් මාක් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලා අංශය මේ විදිහට තියාගෙන ඔයාලා මේක කන පිටින් තමා මහන්න ඕනේ. ඔයාලා මේ 2කමාර අරපු තැන එතන අරින්න ඕනේ. ඒතර මෙතන ඔයාලා මේ අත් කොටසටත් මේ අපි දැන් මේ පෙනුම තියෙන තැන තියෙනවනේ. ඒ කියන්නේ ඕපන් වෙලා තියෙන ස්ථානේ එතනට එතකොට අපි පොඩි ෆේසින් කොටසක් හදා ගන්න ඕනේ. නැත්තම් මේක නූල් ඇදීමකට ලක් වෙනවා කැතයි. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ අපි මේ කපලා තියෙන රවුමේ ඉහළට ඔයාලා අනිවාර්යයෙන්ම ෆේසින් කොටසක් හදාගෙන ඒක නිමා කර ගන්න ඕන පිළිවෙලට. ඉතින් මේ බ්ලවුස් එක අනිවාර්යයෙන්ම ඔයාලා මහලා බලන්න. මේ ළඟ ඉන නත්තලට ඉතාම ලස්සනයි. ඒ වගේම ලස්සන අතක් මේ ඕනම කෙනෙකුට මේ වගේ බ්ලවුස් එකක් ඇත්තරම සුදුසුයි. මොකද හරිම සැහැල්ලු රෙද්දකින් මෙහෙව්වොත් එහෙම ඉතාම අලංකාරව ඔයාලට මේක නිමා කරගන්න පුළුවන්. මගේ channel එකේ මම දාලා තියෙනවා මේ වගේ කෝල් ෂෝල්ඩර් අත් කොහොමද නිමා කරගන්නේ කියලා. ඒ වීඩියෝස් උත් බලන්න කොහොමද මහගන්නේ කියලා. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා අමතක කරන්න එපා යාළුවොත් එක්ක මගේ වීඩියෝ ෂෙයා කරගන්න. තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.